Hello everyone. අදත් මා ඔබ සමග කතා කරන්නට සූදානම් වෙන්නේ 19 වෙනි වීඩියෝ එකේදී simple present tense වල negative වාක්‍යයක් භාවිත කරන හැටි හදා ගන්න හැටි. simple present tense වල positive වාක්‍යයක් නිර්මාණය කරගන්න හැටි. ඒ වාක්‍යයේ වචන යොදා ගන්න හැටි ඔබට මම මීට කලින් පාඩම කියන්නේ 18 වෙනි වීඩියෝ එකේදී ඔබට පෙන්වනවා. ඉතින් දැන් මේ 19 වෙනි වීඩියෝ එකේදී simple present tense වල අනිවාර්යයෙන්ම දැනගත යුතු negative form එක. එහෙම නැත්නම් නැති අනාර්ථ වාක්‍යයක් නිර්මාණය කරගන්න හැටි තමයි අද අපි කතා කරන්න යන්නේ. එහෙනම් මේ පාඩම අපිට අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න පුළුවන් බොහොම පහසු ක්‍රමයක් ඉගෙන ගන්න ඔබ කැමති නේද? හොඳයි. මෙන්න ක්‍රමය. අපිට simple present tense වලදී negative වාක්‍යයක් හදාගන්න යනකොට අනිවාර්යයෙන්ම ඕන වෙනවා helping verb දෙකක්. මොනවද මේ helping verb දෙක? do ඒ වගේම does. do does. මොන do කියන්නේ plural බහුවචන plural subjects එක භාවිත කරන වචනේ තමයි do කියලා කියන්නේ. එhmenan අපි අර positive වාක්‍යයේදී වගේම I we you they භාවිතා කරන්නේ doත් එක්ක. එහෙමනම් අර SES භාවිතා කරා කිව්වේ සිංගියුලර් කරේ. එහෙමනම් ඒ සිංගියුලර් ඕනෑම සබ්ජෙක්ට් එකක් එක්ක අපි භාවිතා කරනවා does. එහෙමනම් do does අනිවාර්යයෙන්ම අපට ඕනේ simple present tense වල negative වාක්‍යයක් හදා ගන්නට. එහෙමනම් මේ negative වාක්‍යයක් හදනකොට අපි හැමදාම වාක්‍ය 100 ගණක් හදලා ඇති. නමුත් අපි නිශ්චිත ක්‍රමයක් දැනගත්තොත් ෆෝමියුලා එකක් දැනගත්තොත් හරි පහසුවෙන් අපට ඉතා ඉක්මනින් බොහොම විනාඩි කිහිපයකින් මුළු ජීවිතේම වෙනස් කරන පාඩමක් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. එහෙනම් ඔබට මේ පාඩම ගැන කියලා දෙන්නට යන්නේ. එහෙනම් මෙන්න ක්‍රමය. subject එක ගාවට do does භාවිත කරනවා. do does not. verb object rest. subject is කියන්නේ subject ඊළඟට subject එක ඒක වචන නම් අපි does දානවා, බහුවචන නම් do දානවා. ඒත් එක්කම not භාවිත කරනවා verb. මේ verb එක භාවිත කිරීදී හොඳට මතක තියාගන්න ඕන positive වාක්‍යයේදී අපි වාක්‍යයේ ආව subject එක එහෙම නැත්නම් she he තාවනම් අපි වාක්‍යේන ක්‍රියාපදය s es i es යදුවා. මින් මතු හොඳට මතක තියාගන්න ඔබ does එන කිසිදු වාක්‍යයක ක්‍රියාපදය නැවත වාරයක් අපි ඒක වචන නොකර ඉන්න බව. මොකද මේ does කියන වචනයෙන් අර s es i es තිදෙනාම නියෝජනය කරන නිසා නැවත ක්‍රියාපදය අපි ඒක වචනෙන් භාවිතා කරන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. ඒ ව්‍යාකරණ දෝෂය කරන්නට එපා. නම් object එක. වගේම මම rest ගැන positive වලදී කතා කරා. මේ ඉගෙන ගැනීමේ පහසුව සඳහා පමණක් ඔබ මතක තියාගත යුතු දෙයක්. එහෙම නැත්නම් අපිට නැත්නම් සංකීර්ණතාවයකට පත් වෙන්නට පුළුවන්. එහෙනම් do not අපට කෙටි කරන්නට පුළුවන් don't කියලා. අවශ්‍යතාවය අනුව does not අපට කෙටි කරන්නට පුළුවන් doesn't කියලා. එහෙනම් I do not play chess. I do not play chess. මම chess සෙල්ලම් කරන්නේ නැහැ. We don't work today. We don't work today. අපි අද වැඩ කරන්නේ නැහැ. She doesn't come to class. ඇය පන්තියේ එන්නේ නැහැ. බලන්න. she ඒක වචනයි. does ඒක වචනයි. නමුත් මේ ක්‍රියාපදය මම භාවිත කරලා තියෙන්නේ බහුවචන ස්වරූපයෙන්. ඔබත් අනිවාර්යයෙන්ම does එන වාක්‍යයක ක්‍රියාපදයේ මේ බහුවචන ස්වරූපයෙන් නැත්නම් මූලික ස්වරූප බේස් ෆෝම් එකකින් අනිවාර්යයෙන්ම තියන්නට වෙනවා. එහි SES නොයදා භාවිත කළ යුතු වෙනවා. ඒ වගේම father doesn't go. බලන්න does කියන වචනේ එන වාක්‍යයක කවදාවත් අපි නැවත ක්‍රියාපදය ඒක වචන කරන්නේ නැහැ. එහෙනම් father doesn't go to town. The bird doesn't fly at night. ඔබට පැහැදිලි නේද? එහෙමනම් simple present tense වලදී පමණක් අපට මුණ ගැහෙන උපකාරක ක්‍රියාපද දෙකක් එහෙම නැත්නම් helping verbs දෙකක් තමයි do සහ does කියන්නේ. ඕනෑම වාක්‍යයක් අපි negative කරන්න යනකොට මේ do does සමග not කියන පදේ භාවිතා කරලා වාක්‍ය නිර්මාණය කරගන්නවා. ඒ වගේම ඔබ හොඳට මතක තියාගන්නට ඕනේ does එන වාක්‍යයක
නැවත කිසිම ආකාරයකින් ක්‍රියාපදයේ ඒක වචන එහෙම නැත්නම් SES භාවිතා නොකරන බවත් මතක තියාගන්නට ඕනේ. එhmenan අපි තව වාක්‍යයක් බලමු. Mother doesn't go to town. I don't go to town. Ruan doesn't play cricket. Children don't play cricket. We sing songs. Ruan එතකොට කොහොමද ඉන්නේ? We sing songs negative කරොත් we don't sing songs. Ruan sings song. Ruan doesn't sing songs. අන්න. Birds fly in the sky. Negative. Birds don't fly in the sky. They read books. They don't read books. Mother goes to town. Mother doesn't go to town. මෙන්න මේ ආකාරයට එහෙනම් අපි simple present tense වලදී ඊටාම පැහැදිලිව negative වාක්‍යයක් නිර්මාණය කරගන්නවා. එහෙනම් ඔබට පැහැදිලි ඇති simple present tense අනිවාර්යයෙන්ම අපේ ජීවිතයට ඕන වෙනවා. එහෙනම් මේ වීඩියෝ එකත් සමග අපි හොඳ දැනුමක් ලබා ගත්තා. ඊළඟ වීඩියෝ එකේදී මේ do's භාවිතා කරලා ප්‍රශ්නයක් හදන්නේ කොහොමද කියලා අපි අනිවාර්යෙන් බලමු. එතෙක් ඔබ මේ වීඩියෝස් ටික හොඳින් බලන්න. ඔබ මෙතෙක් subscribe කරලා නැත්නම් මේ channel එක subscribe කරන්න. මොකද ඔබට මේ පාඩම් මාලාව නිවැරදිව පිළිවෙලකට මා ඔබට කියා දෙන්නට උත්සාහ කරන නිසා. එhmenan ඔබට මේ පාඩම් තුළින් අනිවාර්යයෙන්ම හොඳ ඉංග්‍රීසි දැනුමක් ලබා ගන්නට ව්‍යාකරණ දැනුම වැඩි දියුණු කරගෙන ඔබේ ඉංග්‍රීසි දැනුම තුළින් ඔබගේ ඉලක්කයන් වලට යන්නට මේ වීඩියෝ පාඩම් මාලාව ඔබට පහසුවක් වේවි කියලා හිතනවා. ඔබට ජය වේවා.